ආයුබෝවන් ශ්‍රී ලංකාවේ උතුරු සහ දකුණු ප්‍රදේශවල ඇතිවෙච්ච යුද්ධ සහ කැරලි වලින් වින්දිතයන් බවට පත් වූ සියලු දෙනාට සාධාරණයක් ඉෂ්ට කිරීම උදෙසා මේ වැඩසටහන මාලාව පවත්වන්නේ. අද අපි තවත් වැඩසටහනක් අටාවත් වැඩසටහනක් සඳහා සූදානම් වෙන්නේ. අද අපි සමග සම්බන්ධ වෙනවා ප්‍රවීණ මාධ්‍යවේදියෙක් වන පෝද්දල ජයන්ත මහතා. ඔහු සූම් තාක්ෂණය ඔස්සේ අපිට නිව්යෝක් නගරයේ සිට තමයි සම්බන්ධ වෙන්නේ. ඔහුව 2009 ජූනි 1 වෙනිදා පැහැරගත්තා. පැහැරගෙන වෑන් රථයකට දාගෙන ජංගම වධකාගාරයක් එක ජංගම වධකාගාරය තුල ඒ මහතාගේ කකුල් කඩලා කොණ්ඩේ කපලා රැවුල කපලා දත් ගලවලා වද දීලා දසවද දීලා පාරේ මහ පාරේ දාලා ගියා මහ රාත්‍රියේ. මේ සිදුවීම ඇත්තටම පොද්දල ජයන්ත මහතා ඒ සිද්ධියේ වෙච්ච දේවල් නැවත නැවත සිහි කරන්න කැමති නැහැ. ඒකයි මම මේ විස්තර සහිතව කිව්වේ. මොකද ඔහු කියනවා ඒක උට මතක් කිරීම පොඩ පුණා වේදනාවක් කියලා. ඒක නිසා මම එදා එච්ච සිද්ධිය ගැන මම ජයන්ත මහතාගෙන් අහන්නේ. අපි එහෙනම් ඔහු සමග සම්බන්ධ වෙනවා සූම් තාක්ෂණය ඔස්සේ නිව්යෝක් නගරයට. ජයන්ත මහත්තයා මේ ඔබට මේ වද බන්ධනය දීම ඔබ මේ පැහැරගෙන ගිහිල්ලා ඔබට මේ වද දීම මේක කාගේ බලපෑමක් මත සිද්ධ වෙච්ච දෙයක්ද? ඒක ඉතින් ඒවකට පැවති ආණ්ඩුවේ ඒගොල්ලන්ගේ එක පුජ්‍යලයක් එකක් නෙවෙයි. ඒගොල්ලෝ ඒ මුළු ආණ්ඩුවෙම මේ ආණ්ඩුවේ ඉතින් මේ ඔක්කොම සියලුම මේ පාර්ලිමේන්තුවේ ඉන්න හරිය ඒ ඔක්කොගේම නෙවෙයි. ඉතින් ආණ්ඩුව මෙහෙව්වේ පවුලක්නේ තනිකර නේද? සෝරි පවුල වටා ගොනු වෙලා හිටියා. ඒ චෞර පවුලක් කියලා මං හඳුන්වන්නේ. ඒ වටා ගොනු වෙලා ගොඩක් ඒ චෞර සහායකයෝ හිටියා. ඉතින් ඒගොල්ලන්ගේ බලය පවත්වාගෙන යාමට යම් මේ බාධාවල් වුණානේ අපි නේද? ඒ බාධාවල් බවට පත් උනේ එක අතකින් ඒගොල්ලෝ යුද්ධය මේ කරගෙන යද්දී ඒ අතරේ ඒ යුද්ධයට මුවා වෙලා ගොඩක් අවිජාවාරම් කොමිස් එක්ක ලසන්තලා එහෙම මේ ඝාතනය වෙන්නේ ඒවා හෙළිදරව් කරන්න ගිහිල්ලානේ. ඉබ්බල් ලතාස්ට තර්ජනය එන්නේ ඒවා හෙළිදරව් කරපු නිසා. ඉතින් දැන් මාධ්‍ය අපිට ප්‍රධානම මේ අපි ඔය ඒගොල්ලන්ගේ ඉලක්ක බවට පත් වෙන්නේ අපි ලංකාවේ ජනමාධ්‍යවේදීන්ගේ මේ උත්තිය ජනමාධ්‍යවේදීන්ගේ සංගමේ වකට මම මහලේකම් සනත් බාලසූරිය සභාපති. අපි ලංකාවේ සමාජ සංවිධාන 5ක් වෙන වෙනම තමන්ගේ ක්‍රියාකාරීත්වයන් කරගෙන හිටියා. නමුත් මේ මර්ධනකාරීත්වය මේ විවිධ මාධ්‍යයන්ට තර්ජන එනකොට ඒවාට එරෙහිව මේ මූණ දෙන්න මේ සංගම් වලට වෙනම ඉඳලා හැකියාවක් තිබුණේ නැහැ. ඒ නිසා අපි මේ සංවිධාන ඔක්කොමත් එක්ක එක මේසක වාඩි වෙලා කතා කරලා අපි මාධ්‍ය සංවිධාන එකමුතුවක් හැටියට ඉඳගෙන තමයි මේවට මේ මුහුණ දුන්නේ. අන්න ඒක තමයි ඒගොල්ලන්ට හිසරදයක් බවට පත් උනේ. එහෙම අපි ශක්තිමත් ඒකකයක් එකක් හැටියට තමයි මේකට මුහුණ දුන්නේ. අපිට තිබුණු ප්‍රශ්නය තමයි අපේ සමාජිකයෝ ගැන විතරක් නෙමෙයි, සමාජිකයෝ නොවන අය සේවය කරන අයත් මාධ්‍යවේදීනුත් මේ සහ ආයතන වලට දිගින් දිගටම මේ යම් දේවල් හිරිදරව් කරනකොට ඒවට තර්ජනය ඉල්ල වුණා. ඉතින් අපි පෙනී හිටියා ඒ මාධ්‍යවේදීන්ට වෙච්ච තර්ජන නවත්තන්න කියලත් මාධ්‍ය ආයතන වල වෙච්ච තර්ජන නවත්තන්න කියලත් අපිට සංගමයක් හැටියට මේ සංගම් කිහිපයක් එකතු වෙච්ච මාධ්‍ය සංගම් එකමුතුවක් හැටියට අපිට ඒවට විරුද්ධ වෙන්න සිද්ධ වුණා. ඉතින් සමහර වෙලාවට සතියකට දෙපාරක් මේ පිකටින් කරන්න සිද්ධ වුණා එළියට බහැලා. මොකද හේතුව
එහෙම එක සිද්ධියක්වත් අතාරින්න නැතුව අපි ඒවට විරුද්ධ වුණේ ඒව සාමාන්‍යකරණය බවට පත් වෙගෙන ආව මේ ගහන එක තර්ජනය කරන එක සාමාන්‍යකරණය වෙගෙන අපිට ලොකු බයක් ඇති වුණා මේවා සමාජයේ සාමාන්‍යකරණය වෙලා කොන්ක්‍රීට් වුණොතින් ඒවා පිළිබඳ සමාජයේ කිසිම අවධානයක් යොමු වෙන්නේ නැහැ ඒවා ඒ විදිහට යන්න ගනි. එහෙම වුණාම ජනතාවට තොරතුරු දැනගැනීමේ අයිතියටනේ ඒ විශාල හානිය සිද්ධ වෙන්නේ. ජනතාවත් ඒකට පුරුදු වෙනවා ඊළඟට. ඒ කියන්නේ සිදුවන සිදුවීම් පිළිබඳ තොරතුරු නොදැන සිටීමට හුරු වෙනවා. ඉතින් ඒවා එහෙම වෙන්න බෑනේ ප්‍රජාතන්ත්‍රවාදී රාජ්‍යයක තොරතුරු දැනගැනීමේ අයිතිය තහවුරු වෙච්ච එකක්. මේ අනිත් රාජ්‍ය ඒකාධිපති රාජ්‍ය කියලා හඳුන්වන්නේ ඒව නැති නිසා. ඉතින් මේ අපි මේකට මේ බොහොම විරුද්ධව මේ ක්‍රියාත්මක. එතකොට මේ ඔබව පමණක් මේකට ඉලක්ක කරගන්න හේතුව මොකද? ඔබවම ටාගට් කරලා මේ කිරීමක්ද මේ කළේ? මම විතරක් නෙවෙයි ඇත්තටම මේ මාධ්‍ය සංගම් පහක් අපි එකතු වෙලා හිටියා මේ වෘත්තීය ජනමාධ්‍යවේදීන්ගේ සංගමය හැටියට. අපි එතකොට අපිත් එක්ක හිටිය සමාජිකයෝ 1200ක් විතර විද්‍යුත් සහ මුද්‍රිත ඊළඟට නිදහස් මාධ්‍ය ව්‍යාපාරයේ හිටියා. ඒ කියන්නේ මේ සමාජිකත්වයේ ඉතර විශාල නොවුණත් සහ මාධ්‍ය සේවක වෘත්තීය සමිතිය තිබුණා, දෙමළ මාධ්‍යවේදීන්ගේ සංගමය, මුස්ලිම් මාධ්‍යවේදීන්ගේ සංගමය. හැබැයි මේ එකතුව තිබුණට එකතුවෙත් කිහිප දෙනෙක් තමයි අත්‍තරම මේ මූලික වුණේ මේ කැපී පෙනෙන චරිත බවට පත් වුණේ මේ ඒවට විරෝධය පෑම් මේ සාකච්ඡාවලදී අදහස් දැක්වීම මේ උද්ඝෝෂණවලදී එහෙම අන්න එතෙන්දී මේ කිහිප දෙනෙක් ඒගොල්ලන්ට ටාගට් වුණා. මේගොල්ලෝ තමයි මර්ධනය කළ යුත්තේ කියලා ඒගොල්ලෝ අදහසක් ඇති කරගන්න ඇති. මාව පැහැර ගන්න අවස්ථාව වෙන විට දැන් මම නියෝජනය කළ වෘත්තීය මාධ්‍යවේදීන්ගේ සංගමේ සනත් බාලසූරිය සභාපතියාට මට හා සමානව ගැටලුවක් තිබුණා. හැබැයි ඒ වෙනකොට ලසන්තගේ ඝාතනයත් එක්ක ඔහු රටින් එළියට ගියා. මමත් රටින් එළියට ගියා. ගිහිල්ලා හැබැයි සති දෙක තුනකින් මට නැවත මම ආවා. ඒකේ ප්‍රධානම හේතුව අපි සංගමයක් පවත්වාගෙන යද්දී අපි එකඟත්වයකින් ඒක උනේ මේ සභාපති ලේකම් ඔක්කොම ටික එළියට ගියහම සංගමයේ අඩු ගානේ අනුපාතිකයක් හරි පත් කරන්න ඕන. ඒ සංගම් වල අපි නිලවරණයකින් බලයටපත් වෙන්නේ, ලොකු සටනක් දීලා බලයටපත් වෙන්නේ. එතකොට සමාජිකයෝ අතරමං කරන්න බෑ. ඒ නිසා මම මේ ආවා නැවත. අනික් කට්ටිය නිදහස් මාධ්‍ය ව්‍යාපාරිතුන් නන්ද, එතනින් ගියාම සනත් බාලසූරිය ප්‍රමුඛ කට්ටිය මේ අපි ගියේ ඉන්දියාවේ ඉඳලා ඒ අය වෙන තැන්වලට ස්විට්සර්ලන්තයට, ප්‍රංශයට, ජර්මනියට එහෙම ගියා. මම ලංකාවට ආවහම අන්නර මම කලින් කියපු ඒ ව්‍යුහයේ හිටපු ඒගොල්ලන්ට බරපතල තර්ජනයක් කියලා හිතපු කිහිප දෙනාගෙන් එක්කෙනෙක් හැටියට මම එහි සමාජයේ ඉතුරු වෙලා හිටියා. ඒ නිසයි මාව ඒගොල්ලන්ගේ ඉලක්ක වුණේ. ඒ වෙලාවේ කෙරිච්ච පොලිස් පරීක්ෂණවල තත්ත්වය කොහොමද? ඒක වර්තමානයේ දක්වා දිවෙනවා. දැන් අවුරුදු 15ක් මේ සිද්ධියට පොලිස් පරීක්ෂණ අවංකව සිද්ධ වුණාද? මොකක්ද අපිට ඒ ගැන පොඩ්ඩක් කතා කරන්න පුළුවන් නම් හොඳයි. දැන් මම ප්‍රහාරයේ බරපතලකම කොච්චරද කිව්වොත් මම දින 28ක් කොළඹ ජාතික රෝහලේ හදිසි අනතුරු වාට්ටුවේ ප්‍රතිකාර ලැබුවා. එතකොට මගේ කකුල් කඩලා ඇඟිලි ආරෝමයක් හලලා දාලා කොණ්ඩේ රැගුලා කපලා අනේක වද 32 ඒ ජංගම මම ඕක සිරිමල්ල ඇත්තටම මම කැමති නැහැ මේක යලි මතක් කරන්න. ඒ තුවාලේ පාරව ගන්න මම කැමති නැහැ. හුඟක් වෙලාවට මම උත්සාහ ගන්න එකේ යටපත් කරලා දාන්න. ඒ නිසා මේ රෝහල් ගතව ඉන්නකොට දෙවෙනි දවසේ මගෙන් කට උත්තර ගන්නාම දෙවෙනි දවසේ හැබැයි එතකොටත් මම මේ මද සීමුජ්ජා ගතියකින් මේ තුෂ්ණියම් භූත වෙලා වගේ නේ හිටියේ. ඉතින් ඒක තේරුම් ගත්ත ඔය නීතිඥ ජනරංජන එතන හිටපු කට්ටිය එහෙම මම වටා හිටපු අය මේ පොලිසියට කිව්වා කට උත්තර ගන්න දැම්ම. ඔහු යථා තත්ත්වයටපත් වෙලා නැහැ. අඩුම ගානේ කට උත්තරයක් දෙන්න මිනිහෙක් ප්‍රකෘති තත්ත්වයට එන්න ඕනේ. ඒ නිසා ටිකක් ඒගොල්ලෝ අතර සංවාදිකුත් ඇති වුණා. එහෙම මේ කට උත්තර ගන්න දුන්නේ නැහැ. නමුත් තුන්වෙනි දවසේ නැවත ආවා. විශේෂත්වය තමයි මම පැහැරගත්තේ ඇඹුල්දෙනිය කියන ප්‍රදේශයේදී. ඒකත් ආරක්ෂිත නිවසනක ඉන්නකොට ඒ ප්‍රදේශයේ බාර මිරිහාන පොලිසියට, එතකොට නුගේගොඩ මිරිහාන ප්‍රදේශයේ බාර
ජේෂ්ඨ පොලිස් අධිකාරී හැටියට ක්‍රියා කළේ දේශබන්දු තෙන්නකෝන් කට උත්තර ගන්නාවේ ඔහු මේ මිරිහාන පොලිස් ස්ථානාධිපති සමග ඔහු කට උත්තර ගන්නාවේ මමත් මගේ සාමාන්‍ය දැනීමට සිරිමල් මේ එහෙම සාමාන්‍යයෙන් රෝහලක ඉන්න ඒ වගේ ප්‍රහාරයකට ලක් වෙච්ච කෙනෙක් වුවත් එහෙම කට උත්තර ගන්න මේ ජේෂ්ඨ පොලිස් අධිකාරිවරයෙක් ඉන්නේ නැහැනේ සාමාන්‍යයෙන් නේද ඔබටත් ඇතිනේ ඒ වගේ අවබෝධයක් සාමාන්‍යයෙන් ස්ථානාධිපති පොලිසියේ සමහර විට එන්න ඉඩ තියෙනවා නැත්නම් ඔය සැරේන්වරයෙක් හරි පොලිස් මේ සබ් ඉන්ස්පෙක්ටර් කෙනෙක් හරි එහෙම කෙනෙක් නේ ඇවිල්ලා කට උත්තර ගන්න. හැබැයි මේකෙදි අර මිරිහාන පොලිස් ස්ථානාධිපති තරුතුමේ නිලධාරියත් එක්ක කට උත්තර ඔහු සටහන් කරගන්නකොට ඔහුට ඒ සටහන් කර ගැනීම ගැන පැහැදිලි මේ අවවාද දෙන්න ළඟින් වාඩි වුණා ඇවිල්ලා. ඒ ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරියෙක් මෙතනම ජනිත වුණා මට මේ මොකද්ද මේ කියලා. එතකොට මම කට උත්තර ගන්නකොට මගෙන් නිකුත් වෙන ප්‍රකාශ ඒ අයුරින් ලියා ගන්නවත් ඔහුට ඉඩ දුන්නේ නැහැ. ස්ථානාධිපතිට ඒක එහෙම ලියන්න එපා මෙහෙම ලියන්න. මුළු කට උත්තරේ. අවසානයේ අර සම්ප්‍රදායික ප්‍රශ්නයක් අහනවනේ ඒගොල්ලෝ මේකට සැක කවුද කියලා. ඉතින් මම ගෝඨාභය රාජපක්ෂගේ කියලා එක හිලාම තාවුරු කළා. මේ ඒකට හේතුව ඇහුවාම හේතුවක් කිව්වා. ඉතින් හේතුව ඔබ දන්නවා. ඉතින් අපි මායි සනතුයි ගෙනල්ලා අපිට තර්ජනය කළා මේ උද්ඝෝෂණ මේ සටන් ක්‍රියාමාර්ග නවත්තන්න කියලා. ඉතින් අපේ පැත්තෙන් අපි ඔහුට කිව්වේ මාධ්‍යවේදීන්ට ගහන එක මරණ එක මාධ්‍ය ආයතන ගිනි තියන එක ඒක නතර කරන්න. එතකොට අපේ සටන් නතර වෙයි ඉබේම කියලා. අපි සංගම් හැටියට අපිට ඒවට ඉදිරිපත් නොවී ඉන්න බෑ. අපිට වගකීමක් තියෙනවා අපේ මේ මිනිස්සුන්ගේ එක පැත්තකින් තොරතුරු දැන ගැනීමේ අයිතිය තහවුරු කරන්න, අනිත් පැත්තෙන් මාධ්‍යවේදීන්ට නිදහසේ වැඩ කටයුතු කරන්න ආයතන වලට. ඉතින් ඒ නිසා මම එක හෙලාම කිව්වා මේක ඔහුගේ ක්‍රියාකාරී ක්‍රියා වැඩක් කියලා. ඒක සටහන් කරගත්තේවත් නෑ බෑ කිව්වා. මේ එහෙම කියන්න බෑ කියලා. ඉතින් කට උත්තරේ මං හිතන්නේ එතනින් හමාර වුණා. ඒ ගැන මම මානව හිමිකම් කොමිසමටත් ඊට පස්සෙන්දම ලියලා දැක්කුවා මේ අඩුම ගානේ මේ කට උත්තරේවත් ලියා ගන්න මේ පුජ්‍යලයා ඉඩ දුන්නේ නෑ කියලා. ඉතින් ඔන්න ඕකයි. ඉතින් එතන ඉඳලම කිසිම දෙයක් උනේ නෑ. මං හිතන්නේ මිරිහාන පොලිසිය ගංගොඩවිල උසාවියට සිද්ධිය වාර්තා කරා හැරෙන්න කිසිම දෙයක් කළා නෑ. එතනින් එහාට මෙච්චර ප්‍රහාරයකට ලක් වෙලා දින 28ක් රෝහලේ ඉඳලා මාව අධිකරණ වෛද්‍ය නිලධාරියෙක් ගාවට පමුණුවලා නෑ. පැමුණුවේ නෑ. මගේ මතකයේ හැටියට මම ඒකත් මේ මට සම්බන්ධයක් තිබුණේ නෑ පොලිසියත් එක්ක ඔබ කතා කරන්න. එතන පැහැර ගැනීමට පස්සේ මාව රෝහලේදී පොලිස් නිලධාරීන් දෙන්නෙක් ඒ වාට්ටුවේ රඳවලා තිබුණා. ඒ දෙන්නට කිසිප වතාවම කිව්වා පොලිස් ස්ථානයට ගිහි මේ ඒගොල්ලෝ ඩියුටි වාර්තා කරන්න ගියහම ස්ථානාධිපතිවරයාට කියන්න කියලා. මෙහෙම අධිකරණ වෛද්‍ය නිලධාරියෙක් ගාවට මාව යොමු කරේ නැහැ කියන එක. ඒ කිසි දෙයක් උනේ නැහැ. එයත් මම මානව හිමිකම් කොමිසම සභාවට ලියා දක්වලා තියෙනවා. ඉතින් මේ සාමාන්‍යයෙන් එක්ක රෝහල ඒක කරන්න ඕන. එහෙම නැත්නම් පොලිසිය විශේෂයෙන් අධිකරණ වෛද්‍ය වාර්තාවක් අරගෙන අධිකරණයට ඉදිරිපත් කරන්න ඕන. ඒක කළා නැහැ. ඉතින් ඒක නොකිරීමම මම හිතනවා මගේ මට කරපු බරපතල පහර දීමේ ප්‍රමාණය වසන් කරන්න තමයි ඒක කරේ නැත්තේ. නැත්නම් ඒ අධිකරණ වෛද්‍ය නිලධාරියා ලියනවා නේ මුගේ කකුල් කඩලා තිනවා. දැන් උට යථාවත් කරන්න මේ ප්ලේට්ස් හයි කරලා තිනවා. මේ හයි කරන්න වෙලා තිනවා. ශාරීරික වශයෙන් මේ ඌ සම්පූර්ණයෙන් අධිකරණ නිලධාරියා සිරුරට පරීක්ෂා කරලා වාර්තාවක් දෙනවනේ. ඒක ගත්තේ නැහැ. ඉතින් ඒක ගැනත් මේ මම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට මේ සැරේ ගිහිල්ලා මම මේ මගේ ලිඛිත පැමිණිල්ලක මම සටහන් කරලා දුන්නා. මේ පොලිස් පරීක්ෂණ අදාළ වෙන්න ඉහළින් බලපෑමක් තිබුණා කියලා හිතනවාද? මේ රාජ්‍ය ආණ්ඩුවෙන් හරි රාජ්‍ය නායකයෙක්ගෙන් හෝ කායෙන් හරි ඉහළින් බලපෑමක් තිබුණාද මේ පොලිස් පරීක්ෂණ අදාළ වෙන්න? ඔව් මම දැඩි ලෙස විශ්වාස කරනවා. මොකද දැන් ඒ කාලය තුල ඊට පස්සේ 2010 මම ලංකාවෙන් පිටත් වුණා. 2015 වෙනකන් කිසිම දෙයක් සිද්ධ වුණේ නැහැ. ඒ අතරේ මම මේ පොලිස් මූලස්ථාන පොලිස් පතිවරයාට ලිපි කිහිපයක් ලිව්වා මගේ සිද්ධිය මොකද්ද කියලා. 2015න් පස්සේ මට උත්තරයකුත් ආවා එක නියෝජ්‍ය පොලිස් පතිවරයෙක්ගෙන් මේ අපරාධ කොට්ටාසයෙන් කොළඹ අපරාධ කොට්ටාසයෙන් මේ ලියුමක් පොලිස් පතිවරයා මගේ ලියුම කොළඹ අපරාධ කොට්ටාසයට යොමු කරාට පස්සේ එතන හිටපු නියෝජ්‍ය පොලිස් පතිවරයෙක් විද්‍යුත් පැහැදිලිම මට උත්තරයක් මේ ප්‍රශ්නයක් අහලා ඉවර තිබුණා. මේ ඔබ පැහැරගෙන ලැබූ සුදු වෑන් රථයේ අංකය
අපට දැනුම් දෙන්න කියලා. ඉතින් මේ වගේ මං ඔහුට ඉතාම හොඳ උත්තරයක් මං එයාට යවුවා. මේ පැහැර ගන්න එන අය මේ නිත්‍ය නම්බර් ප්ලේට්ස් වලින් එනවද? මේ අනිත් එක පැහැර ගන්න කලින් මම මේ පොඩ්ඩක් නවත්තන්න කියලා නම්බර එක ලියා ගන්නවද කියලා මේ වගේ බොළඳ විදියට මේ පරීක්ෂණ උනේ. යහපාලන ආණ්ඩුව බලයට එන්න කලින් මැතිවරණ වේදිකාවේ බරපතල විදියට අපිව අලෙවි කරා. අපට වෙච්ච සිද්ධි මේ ලසන්ත ප්‍රගීත් එක්නෙලිගොඩ මාව ඔය දකුණේ නම් කියවිච්ච ප්‍රධාන හැබැයි උතුරු නැගෙනහිර මාධ්‍යවේදීන් 40 ගාණක් විතර මාධ්‍යවේදීන් මාධ්‍ය සේවකයෝ මරලා දාලා තියෙනවා මේ අඩන්තෙට්ටම් කරලා තියෙනවා 40 ගාණකට. එතකොට මේ ඒ අය ගැන වැඩි දකුණේ කියවෙන්නේවත් නැහැ. අපි මේ 4-5 දෙනෙක් ගැනන්නේ කියවෙන්නේ. ඉතින් ඒ අය ඒ නම් කියවෙන අය මුදිත මාධ්‍යයේ පුවත්පත් පිටු ගණන් වල ඇඩ්වර්ටයිස්මන්ට් දැම්ම මේ මැතිවරණ දැන්වීම දැම්ම මේ මාධ්‍ය නිදහස අපි තහවුරු කරනවා බලයට ආවම කියලා ওই සිරිසේන පාර්ශවය. ඉතින් හැබැයි ආණ්ඩුව බලයට පත් වුණා 2015 ජනවාරියට. අවුරුද්දක් මම බලන් හිටියා. දෙකක් බලන් හිටියා මුකුත් උනේ නැහැ. මම නැවත 2017 ලංකාවට ගිහිල්ලා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට මේක පැමිණිල්ලක් අරන් ගියාම බාර ගන්නත් බෑ කිව්වා පොලිස්පති නියෝගයක් නැතුව. එතකොට තාම නඩුවක් පවරලත් නැහැ කියලා කියන්නේ නේ. නඩුවක් පවරලත් නැහැ. අඩුව ගානේ මගේ කරුණු ගංගොඩවිල අධිකරණයට දැනුම් දීලා සිද්ධියක් වුණා කියලා එතනින් එහාට කිසිම සාක්ෂියක් තොරතුරක් අධිකරණයට මේ නොදැන්වීම නිසා ගංගොඩවිල අධිකරණය මගේ ඒ තොරතුරු මේ මුලින් තොරතුරු වාර්තා කරපු නඩුව බහා තබලා තියෙනවා මහේස්ත්‍රාත්වරයා. එතනින් එහාට කිසි දෙයක් වුණේ නැහැ. මේ අඩු ගානේ අධිකරණයට එන්න මට කැඳවීමක්වත් මගේ කවුරු හරි නීතිඥයෙක් යවන්නවත් මට දැනුම් දුන්නේවත් නැහැ. ඒ කියන්නේ කිසිම අධිකරණ ක්‍රියාමාර්ගයක් වෙලා නැහැනේ. ඊට පස්සේ 2017 වෙනකුණුත් කිසිම දෙයක් මේ යොමු වෙලා නැහැ. 2017 ම විසින්ම ඉල්ලලා මමම ඉල්ලලා තමයි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ගියාම ඒගොල්ලන්ට බාර ගන්න බෑ කිව්වා. එහෙම ඍජු පැමිණිල්ලක් පොලිස්පති නියෝගයක් ඕන කිව්වා. පස්සේ ඒවකට පොලිස්පති පූජිත ජයසුන්දර හිටියේ. ඌට ලියුමක් ලියලා තමයි මගේ පරීක්ෂණය 2017 මේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව පළවෙනි වතාවට ආරම්භ කළේ. එතකොට ඔය සිදුවීම වෙන්නේ යහපාලන ආණ්ඩුවේ කාලේ. ඔය ඒ අර මම කියපු අපිව විකුණපු අය. ඒ කියන්නේ වේදිකාවල පතුරු ගැහුවා අපි අපේ සිද්ධි. රූපවාහිනී වල නිවේදන අර මම රෝහලට ගේන ටොලිය තියන් යන එක පව සමහර වෙලාවට ඇඩ්වර්ටයිස්මන්ට් වලට අරන් තිබුණා. ඒව අඩු ගානේ සදාචාරයක් තිබ්බේ නෑ. ඒ උන්ට මගෙන් අහන්නවත් මේ අපි ඔබගේ මේ ඡායාරූප සහ මේ සිද්ධිය මැතිවරණ වේදිකාවේ යොදා ගන්නවා මේ දැන්වීම වලට යොදා ගන්නවා කියලාවත් ඇහුවේ නෑ. ඊට පසුව තමයි මට ඉතින් මම රටක වෙනත් රටක ඉන්නේ මේ දකන අය තමයි කතා කරලා කිව්වේ අන්න 100 ගානට උඹලා විකුණනවා කියලා. ඉතින් එහෙම ආපු අයන් අවුරුදු දෙකක් යනකම් කිසි දෙයක් නොකරන විට මමම ගිහිල්ලා මට ඉල්ලීමක් කරන්න සිද්ධ වුණා මේ ගැන නැවත පරීක්ෂා කරන්න කියලා. එතනත් රත්තියදු වෙලා දවස් දෙකක් තුනක් ඒ කියන්නේ එතකොට සිද්ධි ඔක්කොම ඇහුවා අපෙන් මේ රසන්ත මගෙන් සියලු අයගේ සිද්ධි ගැන කට උත්තර ගත්තා. ඒ නිසා දවස් දෙකක් තුනක් කල්ගත. නමුත් ඒ පරීක්ෂණ හරි මේ දිගට ගියේ නැහැ. හේතුව මේ ඒ වෙලාවේ ඔන්න අර මගේ කට උත්තරය ලියා නොගැනීම සම්බන්ධව දේශබන්දු දෙන්නකෝන කැඳවලා තිබුණා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව. දවසක් ඇවිල්ලා පැයක් දෙකක්ද ඉඳලා නැවත එන බව දැන්නලා අහු පිටව ගිහිල්ලා තිබුණා. ඊට පස්සේ ඇවිල්ලා නැහැ. ඒ බව ශානි අබේසේකර එවකට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ හිටපු රවිසේනවී රත්නට වාර්තා කරලා තියෙන නිල වශයෙන් මොහු මේවා කරා. ඒ නිසා අත්අඩංගුවට ගන්න අවශ්‍ය මේ අනුමැතිය ලබා දෙන්න කියලා. හැබැයි ඒක සිද්ධ වුණේ නැහැ. කොහොම හරි 2019 නැවත ගෝඨාභය ආවට පස්සේ අරවා සම්පූර්ණයෙන්ම පැත්තකට කරලා දාලා තිබුණා. ඔන්න මේ රජය ඇවිල්ලා දින කිහිපයකින් සති දෙකක් යනකොට මට නැවත දැනුම් දුන්නා ඇවිල්ලා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ කට උත්තරයක් දෙන්න කියලා. ඒ අනුව මේ ඊයේ පෙරේදා මම ලංකාවට ගිහිල්ලා නැවත අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ කට උත්තර දුන්නා. මේකේ බරපතලකම සිරිමල් මේක මම අත්හරින්නේ නැත්තේ මේ දණ්ඩ මුක්තිය අපරාධකාරයන්ගේට හිමි වෙච්ච දණ්ඩ මුක්තිය කොන්ක්‍රීට් වෙන්න දෙන්න බෑ. සමාජ පූර්වාදර්ශ හැටියට තියන්නේ. ඉතින් අපරාධ දිගටම ඒව සිද්ධ වෙන්න ඕනේ නේද? මේ දැන් රසන්තගේ සිද්ධිය වුණත් 2015
15 යහපාලන ආණ්ඩුව ඇවිල්ලා නැවත ආරම්භ කරා බොඩි එක පවා ගොඩගත්තා. දැන් ඒ සිද්ධිය සම්බන්ධයෙන් තවත් දෙන්නේ 3 දෙනෙක් ඝාතනය කළා තියෙනවා කියලා අපට කරුණු තියෙනවා. මේ ලසන්තගේ සිද්ධිය වසන් කිරීම සඳහා තව කිහිප දෙනෙක් මරලා තියෙනවා. මේ තොරතුරු තියෙනවා. ඊට පස්සේ ප්‍රගීත්ගේ සිද්ධියට තව වෙනතුරුම කීත් නොයාගේ උපාලි තෙන්නකෝන් හඳුනා ගැනීම පෙරට්ටුවේදී හඳුනාගත්ත නාමල් පෙරේරා හඳුනාගත්ත අපරාධකරුවෝ. ඒ කිසි දෙයක් වෙලා නැහැ. මේක ඛේදවාචකයක් ඇත්තටම. තාජුදීන්ගේ අපේ මාධ්‍ය කට්ටිය විතරක් නෙමෙයිනේ. තාජුදීන්ගේ සිද්ධියේ අස්ති කොටස් පවා ව්‍යාජේව යොමු කළා, ඇත්ත දේවල් වසන් කළා තිබුණා. මේ යම් අවස්ථාවල අත්අඩංගුවට ගැනීම සිද්ධ වුණාට යහපතක් වුණාද කියන එක බරපතල ප්‍රශ්නයක්. අර ළමයි 11 දෙනාගේ සිද්ධිය. ඉතින් මේ අපරාධ රාජ්‍යයක මේ අපරාධ වලට දණ්ඩ මුක්තිය තමයි ලැබිලා තියෙන්නේ. ඉතින් එහෙම දණ්ඩ මුක්තිය ලැබිච්ච සමාජයක අපරාධ අත්හිටුවනවා කියන එක සිද්ධ වෙන්නේ නැහැ ඉසිරිමල්. ඒවා පූර්වාදර්ශයක් හැටියට මුකුත් වෙලා නැහැ. අපරාධකරුවන්ට නැවත නැවත අපරාධ කිරීමට දිරිගැන්වීමක් තමයි මේ කරන්නේ. මම හිතන්නේ මේ පෙටානිද්දට මේ රජය මේ ටික ක්‍රියාත්මක කරන්න උනන්දුවක් දක්වනවා කියලා පේනවා. මම දන්නේ අට අනාගතේ මේව කියන්න බෑ. පූර්වකතන මේ මොකක් වෙයිද කියලා. එතකොට ඔබට මේ අපරාධය කරපු මේ දාමරකෙන් නැත්නම් මේ චූදිතෙන් හඳුනා ගැනීමක් සිද්ධ වුණාද කොයි මොහොතක හෝ? ඒ වෙලාවේ ඒ වැම්පතේ මම පැහැරගත්තේ ඇතුලේ හිටපු කට්ටියන්නේ ඇදලා ගත්තේ. මම එහෙම දකින්න නිමේෂයක් නැහැ. මම හිතන්නේ වෙල් ට්‍රේන් මිනිස්සු ඒගොල්ලෝ. ඒ වාහනේම ඒවට හදපු ඒවා ෂීට් අයින් කරලා මැද හිස් වගේ තියෙන පිටිපස්සේ විතරක් ෂීට් එකක් තියෙන, ඉස්සරහා ඩ්‍රයිවිං සීට් එක විතරක් තියෙන, අල්ලපු ගමන් පොළවේ ගහලා අප්පා ගැට ගහලා ඇස් බැඳලා වද දෙන එකනේ ඒකේ ඇතුලේ ජංගම වද. එතකොට ඔබ කියන්නේ පොලිසියෙන් මේ වෙනතුරු කාවත් අල්ලගත්තේ නැහැ කියන එකද? කිසි කෙනෙක් අත්අඩංගුවට ගත්තේ නැහැ. ඔබේ බලාපොරොත්තුවක් තියනවද පරක් වෙලා හෝ නීතිය මගින් ඔබට සාධාරණයක් ඉෂ්ට වෙයි කියලා? දැන් දෙවෙනි සැරේටත් දැන් මම මේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ලිඛිත පැමිණිල්ලක් මේ පහුගිය දවස්වල ගිහිල්ලා නැවත බාර දුන්නා. සහ එතකොට ඒක බාර දීපු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ එක් නිලධාරියෙක් උප පොලිස් පරීක්ෂකවරයෙක් ඔහු මට කිව්වා වෛද්‍ය වාර්තා ඔක්කොම ගෙනත් දෙන්න කියලා. එතකොට මට හැඟී ගියා ඒ ලිපි ගොනු වල මම ඒ ගොනු අංක පවා උට දුන්නා. ඒවයි මුකුත් නැහැ කියලා. එතකොට දැන් මට බරපතල සැකයක් තියෙනවා මේ මගේ අපරාධය සම්බන්ධ ලිපි ගොනුවේ තොරතුරු පමණක් නෙමෙයි අනිත් ඒවටත් ඒකම තමයි වෙලා ඇත්තේ කියලා. ඉතින් ඊට පස්සේ මම බැලුවා මගේ වෛද්‍ය වාර්තාවක් නෑ. අදුගානේ ඒ දින 28ක් හිටපු රෝහලේ ඇඳහියපත් වාර්තාවල තිබිච්ච තොරතුරු අදාළව මේ ඒවත් බාර දීලා තිබුණේ 2017 මගේ ගාව තිබිච්ච ටික මේ මම ඉතින් ඒ අවස්ථාවේ ඇත්තරම පිටපත් ගන්න අවකාශයක් තිබුණේ නැහැ. එදා ඒ ෆයිල් එකේ ඒවා ටික එහෙම දීලා මේ නමුත් මේ රෝහලෙන් කියනවා මේ සාමාන්‍ය රෝහලේ සිරිත අවුරුදු 10කින් ඕනෑම රෝගියෙක්ගේ ඇඳහියපත් වාර්තා ඒ ලේඛනාගාරයෙන් රෙකෝඩ් රූම් එකෙන් අයින් කරනවා. ඒක ප්‍රායෝගිකව ඇත්ත. එහෙම තියාගන්න බෑනේ. මොකද විශේෂ කොට සැලකුවේ නැත්තම් මම එක රෝගියෙක් විතරයි මේ රෝහලට ප්‍රතිකාර ලබන්න ගිය පහර කෑමට ලක් වෙච්ච එක රෝගියෙක් විතරයි. ඉතින් අඩු ගානේ රටේ සිස්ටම් එකක් දැන්වත් හැදෙන්න ඕන. මම කියන්නේ මේ අපරාධ වලට පහර කෑම් වලට ගොදුරු වෙලා ආපු රෝගීන්ගේවත් තොරතුරු රෝහලේවත් සුරක්ෂිතව පරිගණක ගත කරලවත් තියන්න ක්‍රමවේදයක් දැන්වත් හැදෙන්න ඕන. ඒවා රෙකෝඩ් රූම් වල තියන්න නම් ගොඩනැගිල්ලක් හදන්න වෙයි තට්ටු 50ක 60ක. මොකද ඒ තරම්ම රෙඩ් වෙනවනේ. හැම රෝගියෙක්ගේම ඇඳහියපත් වාර්තා රෙකෝඩ් රූම් එකට යවනවනේ. ඒවා අවුරුදු 10ක් තියන් ඉන්න එකත් පුදුමයි. නමුත් දැන් අර මම පෙර කිව් විදියට අධිකරණ වෛද්‍ය වාර්තාවකුත් පටන් මා යොමු කළා නොකළා නම් ඒක මගේ වගකීමක් නෙමෙයි. පොලිසියේ විමර්ශන කණ්ඩායම් අනිවාර්යයෙන්ම කළ යුතු දෙයක්. මම ඒකට වෙනම විරුද්ධව මම පියවරක් ගන්නවා. ඒක ඒ වෙලාවේ පොලිසිය ඉතින් නොකර හැරීමක් පැහැර හැරීමක් උන්ගේ රාජකාරිය. කියන්නේ මාව රෝහලෙන් අයින් කරන්න පෙරවත් අඩු ගානේ ගන්න ඕන. අධිකරණ වෛද්‍ය නිලධාරියෙකුට එහෙම කරන්න ඕන. ඒක කළ යුතු නීතිමය වැඩක්. කළ යුතුම. මේ ඉතින් ඒවා නොකර සිටීම
අතපසු වීම නෙවෙයි. ඒවා සැලසුම්. ඒවා මේ සිද්ධිවල බරපතලකම අධිකරණයකදී ඔප්පු කරන්න තියෙන එකම සහතිකය. දැන් මට කරපු ශාරීරික අපරාධේ ඒක මුල් දවස් කිහිපය තුල හරි රෝහලේ ඔය හිටපු කාලය තුල හරි ගියපු කෙනෙක් හිටියනම් බලන්න ආපු කෙනෙක් හිටියනම් ඒගොල්ලෝ දන්න. එතකොට ඔබ ස්වාධීනව ගිහින් උසාවියට ගිහින් මානව හිමිකම් නඩුවක් එහෙම පැවැත්වුවේ නැද්ද මේ ඔබට වෙච්ච මේ අසාධාරණයට සාධාරණයක් ඉෂ්ට වෙන්න ඕන කියලා? මම මේ වනතුරු ශ්‍රේෂ්ඨාධිකරණය අවශ්‍ය නම් මට පුළුවන් ශ්‍රේෂ්ඨාධිකරණයේ අභ්‍යාචනාධිකරණයේ නඩුවක් ගොනු කරන්න මේ පරීක්ෂණ වහාම කරන්න. එතකොට එන නියෝගය මොකද්ද? එන නියෝගය තමයි දැන් වෙනත් අපරාධකරුවෝ රාජ්‍ය පාලනයේ ඉන්නකොට මම එහෙම නඩුවක් පැවරුවත් එන නියෝගයන් මේ අභ්‍යාචනාධිකරණයට හරි රීට් ආඥාවක් දාලා ඉල්ලුවොත් වහාම මේ පරීක්ෂණ පවත්වන්න කියන නියෝගය තමයි අධිකරණය දෙන්නේ. ඒක අපි දන්නවනේ. එතකොට පරීක්ෂණ පවත්වන්නේ කවුද? අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව. ඒවා තියෙන්නේ කාගේ යටතේද? අධිකරණයෙන් ඇවිල්ලා අපේ රටේ සිස්ටම් එකක් නැහැනේ. අධිකරණයෙන් විමර්ශනයකට උපදෙස් දෙන විමර්ශනය කළා කියන වාර්තාවනෝ තීන්දුව දෙන එක විතරයි අධිකරණයෙන් එන්නේ. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව හෝ වෙනත් විමර්ශන අල්ලස්සෝ කොමිසම හරි විමර්ශන කළා ගෙලක් දෙන වාර්තාව මත පදනම් වෙලා තමයි තීන්දුව දෙන්නේ. අධිකරණයේ මැදිහත් වෙලා විමර්ශන කරුව වෙන්නේ නැහෙනි. විමර්ශන වාර්තාව තමයි පදනම් කරගන්නේ. එතකොට මම නඩුවක් පැවරුවා නම් පවර දෙන තීන්දුව අපි දන්න හොඳ ආකාරම නියත වශයෙන්ම මොහු පිළිබඳ මේ ගැන වහාම මේ විමර්ශන පවත්වලා අධිකරණයට වාර්තා කරන්න කියලා. ඒක කරන්නේ කවුද? කරන්නේ පාලකයෝ අපරාධය කරපු අය පත් කරපු ඔවුන්ගේ හෙන්කයියෝ ඉන්න තැනක්. එහෙමනේ එතන ඒ තැන් ඒ තත්ත්වයටපත් වුණානේ ඇත්තටම ඒක සාධිනායතන උනේ නෑනේ නේද? එතකොට ඒගොල්ලෝ විමර්ශනය කරයිද හරියට? දැන් විශ්වාසයක් තියෙන ඔය අය නෙවෙයි රාජ්‍ය බලයේ ඉන්නේ. එතකොට අඩුම ගානේ උපකල්පනයක් හිතට ගන්න හිතට උපකල්පනයක් කරන්න පුළුවන්. තාමත් ඒවා වෙනස් වෙලා නැහැ. මම කියන්නේ ඒවා 100%ක් වෙනස් වෙලා නැහැ. එක්කෙනෙක් දෙන්නෙක් වෙනස් වුණාට ඒවයි ස්ට්‍රක්චර් එක එහෙමයි. තාම මට තේරෙන හැටියට. ඒකත් මම හේතුවක් මත කියන්නේ. මම දැන් මේ ගිය ගමනේ මම මේ ලිඛිත පැමිණිල්ලක් අරන් ගියා. ඒ පැමිණිල්ල මට අර ගියවර දීපු ලේඛන නැති වෙලයි කියන නිසාම මම අලුතෙන් මේ ෆෝටෝකොපි එකකුත් අරන් ගියා. මගේ පැමිණිල්ල බාරගත්තා කියලා මට සහතික කරලා නැවත මට කොපියක් දෙන්න. මොකද මට අඩු ගානේ අධිකරණයට යන්න ඒක ඕන. හැබැයි ඒකවත් විධිමත්ව බාර ගන්න නිලධාරියෙක් එතන හිටියේ නෑ. සාමාන්‍ය පොලිස් කොස්තාපල්වරයෙක් ඇවිල්ලා පොඩි චූටි අසනක් දාලා මට ඒක දීලා මගේ ලිපි අරන් ගියා. ඉතින් මම කියන්නේ තාමත් ඒ තැන් විධිමත් වෙලා නැහැ. ඉතින් මම දන්නේ දැන් ලිපි ගොනු වල තියෙන විමර්ශන වාර්තා නැත්තම් දැන් රටේ මිනිස්සු ඡන්දෙ දීපු මිනිස්සු ගොඩාක් බලාගෙන ඇති හෙට අනිද්දාටම මේ අපරාධකාරයෝ කුදලන් එයි කියලා. හැබැයි කොහොම දාණ්ඩුව වුණත් දැන් එහෙම අධිකරණයට කරුණු වාර්තා කරලා හරියටි අධිකරණ නියෝගයෙන් සැකකරුවෝ අත්අඩංගුවට ගන්නවා හැරෙන්න චණ්ඩි පාට් එකෙන් කොලරකින් ඇදගෙන ඉන්න බෑනේ නේද? දැන් රටේ මිනිස්සු ආර්ථික ප්‍රතිලාභ වලට වඩා ආණ්ඩුවෙන් බලාගෙන ඉන්නවා ඉතා ඉක්මනින් මේවා සිද්ධ වෙයි කියලා. මම හිතන්නේ නෑ මාස 6කට 7කටවත් එහෙම වෙයි කියලා. මොකද මුල ඉඳලම සියලු අපරාධ ගුණ විමර්ශනය කළා සාක්ෂි සම්පින්ඩනය කළා සාක්ෂි එකතු කරලා අධිකරණයට යන්න වෙයි ඒගොල්ලන්ට. එතකොට අවුරුදු 10ක් 12ක් ගිය සිද්ධිවල සාක්ෂි නැවත එකතු කරන එක ලේසි වැඩක්ද? ඒවා දැන් බලන්න මාවා සහ සනත් බාලසූරිය කැඳවලා ගෝඨාභය රාජපක්ෂ තර්ජනය කරපු තැන හිටපු දෙන්නේ තමයි බන්දුල රත්නකුමාර සහ ලක්ෂ්මන් හුඩුගල්ල. ඒ දෙන්න ජීවත් වෙලා හිටියනම් සමහර විට අර රාජපක්ෂලාට විරුද්ධව සාක්ෂි දෙන එකක් නැහැ. අඩුම ගානේ අපි දෙන්නව ගෙන්නවා කියන එකවත් එයාට කියන්න ඕන. ඒක කියන්නේ නැතුව ඉන්න බෑ ඒගොල්ලන්ට. ඒකවත් අහගන්න ඒ දෙන්න නැහනේ. නේද? මේ සිද්ධියත් එක්ක ඔබේ මාධ්‍ය සංඝයාගේ ප්‍රතිචාරය මොකද්ද? ඒගොල්ලොත් බය වුණාද? එහෙම නැත්නම් ඒගොල්ලෝ ඔබ වෙනුවෙන් පෙනී සිටියද? ඒක ගැන පොඩ්ඩක් විස්තර කරන්න පුළුවන්ද? මගෙත් එක්ක සංගමේ උරින් උර ගැටල වැඩ කරපු කාරුත් ඒ වෙනකොට සිටියේ නෑනේ. රටෙන් ගිහිල්ලානේ. ප්‍රධාන පළේ හිටපු අය ඔක්කොම ගිහිල්ලා. මං හිතන්නේ ලේක් හවුස් ආයතනයේ මං අවසානට වැඩ කරේ පුවත්පත් සිලිමින පුවත්පතේනේ. මම අන්තිම කාලේ අන්තිම පැහැර ගැනීමට ටිකක් දවසක් තියලා
මේ මම මීර පත්තරයට මාරු කරලත් තිබුණා. මේ ඒ කියන්නේ මේ මම මගේ විෂය වුණේ ආණ්ඩුවේ රාජ්‍ය ආයතනවල වංචා දූෂණ මේ බරපතල දේවල් ලියන එක. මට ඒකට ඉඩ දුන්නේ නැහැ 2005න් පස්සේ මේ රාජපක්ෂලා ආවට පස්සේ. ඒ නිසාමයි අපිට ඇත්තටම පාරට බහින්න සිද්ධ වුණේ මේ ක්‍රිකට් බෝඩ් අරගෙන මේ රාජ්‍ය මාධ්‍ය ආයතනයක ඉඳගෙන ඒවා කරන්න ඉඩ නොදුන් නිසා. විශේෂයෙන්ම ඉතින් මාධ්‍ය සගයන්ගේ ප්‍රතිචාර ලේකවුස් ආයතනයේ ඉතාම සීමිත 6-7 දෙනෙක් ඇරෙන්න අනිත් අයට එන්න බැරි වුණා මම බලන්න. 6-7 දෙනෙක් 10 දෙනෙක් විතර වගේ පිරිස් ආවා කොහොම හරි මොන ඒගොල්ලන්ට මොන ප්‍රශ්න ආවත් කියලා ඒ අය ඇවිල්ලා මම එයාට ගරු කරා. මං ඇහුවේ ඔවුන් ඔබ වෙනුවෙන් ඍජුවම පෙනී සිටියද නැද්ද කියන එක. ඔව් ඒ වෙලාවේ නිදහස් මාධ්‍ය ව්‍යාපාරය සහ අනෙක් මාධ්‍ය සංවිධාන එළියට බහැලා මං වෙනුවෙන් පෙනී හිටියා, නිවේදන නිකුත් කළා. ඒ කරන්න ඕන ටික ඒ අයගෙන් ඉෂ්ට වුණා. ඒක ඒගොල්ලෝ අතෑරියේ නෑ. මේ නමුත් ඉතින් කාට වුණත් ඉතින් අර මාව එහෙම රැක බලා ගන්න මාස 6ක් විතර මං ගෙදර ඇඳේ හිටියා. ඇවිදින්න බැරුව රෝහලෙන් ගියා. රෝහලේ දින 28ක් හිටියා. ඊට පස්සේ තමයි ඇත්තටම අර ජේ.සී. වැලියමුණ මහත්මයා ඉදිරිපත් කළා තමයි ඇමරිකානු තානාපති කාර්යාලය දැනුවත් කළා ඒ අය තමයි මාව මෙහෙට අරගෙන ආවේ. කලිනුත් මාව පැහැරගත්තට පස්සෙන්දම ඇමරිකානු තානාපති කාර්යාලය විතරක් නෙමෙයි ප්‍රධාන පෙළේ බ්‍රිතාන්‍ය කැනඩා ඒ සියලු තානාපති කාර්යාලවල බලලක් නිලධාරීන් ඇවිල්ලා මාව බලලා ගියා. හේතුව මම පොදර ජයන්ත නිසා නෙමෙයි වෘත්තීය ජනමාධ්‍යවේදීන්ගේ සංගමයේ ප්‍රධාන ලේකම් හැටියට යම් නිලයක් කුසලපු ප්‍රධානියෙක් හැටියට උස්සලා පහර දුන්නාය කියන මේක මත අය ආවා. එතකොට ජයන්ත මහත්තයා ඔබට මේ දැන් අලුත් ආණ්ඩුවක් ඇවිල්ලා තියෙන්නේ. මේක මේ ආණ්ඩුව මේ වෙනස් ආණ්ඩුවක් කියලා ඒගොල්ලෝ කියනවා මෙතෙක් කල් පැවති මර්ධනකාරී ආණ්ඩුවලට වඩා. ඔබට මේ ආණ්ඩුව යටතේ සාධාරණ ක්‍රිස්ටි කියලා ඔබ හිතනවා? මම බලාපොරොත්තුවක් දල්වගෙන ඉන්නවා. මොකද මම ජනාධිපතිවරයාත් හම්බ වුණා එන්න ලංකාවෙන් එන්න පැය දෙකකට තුනකට කලින් මම මේ අනුර සහෝදරයාත් හම්බ වුණා. මේ උත්සාහික වුණා මේ ලිපිගොනු වල පුළුවන් උපරිමේ මේවායේ සාක්ෂි ගොනු කළා. එදාම ඒ මගේ සාකච්ඡාව අවසන් වෙන්න කලින් පොලිසිය භාර අමාත්‍යාංශයේ ලේකම්වරයා රවි සෙනවිරත්න මහත්මයා කැඳවලා තිබුණා ඒ මම කරපු චෝදනාවටම අදාළ උපදෙස් දෙන්න උපදෙස් සාකච්ඡා කරන්න. මොකද මම දැනුම් දුන්නා උන්ට මගේ සිද්ධිය සම්බන්ධව නම් ලිපිගොනුවේ තත්ත්වය මේක නම් අනිත් ඒවාත් මෙහෙම වෙන්න පුළුවන්. රටේ මිනිස්සු බලාගෙන ඉන්නවා. ඇත්තටම මේ අපරාධකරුවෝ මේවා කරයි කියලා. ඒ නිසා පළමුව රට දැනුවත් කරලා මේ අඩුපාඩු ටික සකස් කරලා අපරාධ චෝදනා ලත්තාට එරෙහිව ක්‍රියාමාර්ග ගන්න ඉක්මන් කරන්න. හේතුව ඒවා ප්‍රමාද වුණොත් නැවත තවදුරටත් ඒවා ප්‍රමාද වෙන්න මේ සාක්ෂි නැති වෙන එකයි වෙන්නේ. ඊට කලින් මට පොඩි අවස්ථාවක් හම්බුණා පොතක් දොරට වැඩීමේ පොඩි කතාවක් කරන්න. ඉදිත් මං කිව්වේ පාස්කු දින ප්‍රහාරයේ අර මැරිච්ච 270 දෙනාගේ පශ්චාත් මරණ පරීක්ෂණ වාර්තා පවා මේ විදියට නැති වුණොතින් ඒ අය ස්වාභාවික මරණ බවට පරිවර්තනය කරයිද මෙහෙම ගියොත් නේද? මේවා මෙහෙමනම් ඉතින් අවසානයේ සිරිමල්ල ඇත්තටම අපි මේ හිතනවා නම් බරපතල මේ අපරාධ කරපු ආණ්ඩුවක් බලයෙන් පහ වෙලා නැවත ඒ අය බලයට ආවහම Tamanට තිබිච්ච චෝදනා ගොනු ඒ විදියටම තියලා ගෙදර යයි කියලා අපි හිතනවා නම් අපිත් මොඩයි නේද? මේ එහෙම හිතන එහෙම තියලා යන්නේ නේද? ඒක ඒගොල්ලෝ තියලා යයිද එහෙම? ඒගොල්ලන්ට අදාළ චෝදනා ගොනු වෙච්ච ගොනු තියලා යයිද? ඒක තමයි වෙලා තියෙන්නේ. දැන් මම ඇත්තටම හිතන්නේ 2005-2015 ඒ කාල සීමාව තුළ අවුරුදු 10 තුළ ඒ රාජපක්ෂ පාලන සමයේ වෙච්ච අපරාධවල පරිමාව ඒගොල්ලෝවත් දැනගෙන හිටියේ නෑ. ඒගොල්ලෝ ඔහේ සහ හිස්ලුලුවත ඒවා කරාට ඒගොල්ලෝවත් හිතුවේ නෑ. මොකද 2015 මොන දුර්වලතා තිබුණත් යහපාලන ආණ්ඩුව ඇවිල්ලා යම් නඩු සැලකිය යුතු ප්‍රමාණයක් ගොනු කරා. එතකොට තමයි මට හිතෙන්නේ අර පෙර 2005-2015 වසර 10
අපේ පාලන කාලේ කොච්චර අපරාධ වෙලාද කියලා ඒගොල්ලන්ට තේරෙන්නේ නැත්තේ එතකොට. මොකද එකා පරයා එකා කරාගෙන ගියානේ එක්කෙනෙක් දෙන්නේ නෙවෙයිනේ ඔක්කොම කට්ටිය බොහෝ දේවල් විවිධ පැති වලින් කරා. ඉතින් ඒවයි පරිමාව ඒගොල්ලන්ට තේරෙන්නේ නැති. 2015 යහපාලන ආණ්ඩුව ඇවිල්ලා අවුරුදු 2ක් 3ක් යනකොට ඒගොල්ලන්ට තේරෙන්නේ නැති. ඒ නිසාම වෙන්නේ නැති මං හිතන්නේ 2018 කොහොම හරි රාජ්‍ය බලය තමන් අතර යලි ගන්න හොර කෑවි. ඒ ගන්න try කරපු එක අවස්ථාවක ඔබට මතක ඇති නාමල් රාජපක්ෂ මේ අර පොලිස් ඒගොල්ලන්ට තිබුණේ හුඟක් වංචා දූෂණ චෝදනා පොලිස් මූල්‍ය අපරාධ කොට්ටාසයට වහාම ගියා කොටකටෙන් ඇඳගෙන ගිහිල්ලා වික්‍රමය තමන්ගේ තගරිය දාලා ආවා. ඒ බලය පැහැර ගන්න try කරේ මේ තමන්ට තියෙන අනාගතයේ දේශපාලනයට බාධා වෙන චෝදනා ටික ඉවත් කරගන්න එක රට පාලනය කිරීම කෙසේ වෙතත් යලි රාජ්‍ය බලය ගන්න ගියේ ඒකට. ඉතින් 2019 කරෙත් ඒක මගේ කල්පනාවේ හැටියට රට පාලනය කරනවට වඩා තමන්ට හිරගෙවල් වල යන්න සිද්ධ වෙච්ච චෝදනා විනාශ කරන දාන්නක තමයි ඒගොල්ලන්ගේ ලොකුම අරමුණ. ඒක ඒගොල්ලෝ කළා තියෙනවා 2019 ගෝඨාභය ආවට පස්සේ. දැන් මේ අයට සිද්ධ වෙයි මුල ඉඳලම පටන් ගන්න මේවා. චෝදනා තියෙයි. චෝදනා මේ සිද්ධි තියෙනවා සිද්ධි ටික. සිද්ධි වලට අදාළ චෝදනා ගොනු කරගන්න එක මම හිතන්නේ නෑ ලේසි පහසු වැඩක් කියලා. ඒ තරමටම ඒවා ඒ එවිඩන්ස් ඉතුරු කරලා ගිහිල්ලා නෑ කියලායි මගේ කල්පනාව සිරිමත්. දැන් මේ ආණ්ඩුවට චෝදනාවක් තියෙනවා සමාජ මාධ්‍ය මර්ධනය කරනවා කියලා. සිදුවීම් කීපයක් වුණා. මේ අදත් යම් සිදුවීමක් වෙලා තියෙනවා. තාම එක මාධ්‍ය මගින් ප්‍රචාරය වුණේ නැහැ. ඔබගේ අදහස මොකද? මේ ආණ්ඩුවත් මාධ්‍ය මර්ධනයකට යනවා වගේද එහෙම එකක් ඔබට පේනවද? ඔව් ඒක මම ඇත්තටම මේ අනුර හම්බුවෙච්ච වෙලාවෙත් ජනාධිපතිවරයා හම්බුවෙච්ච වෙලාවෙත් අපි ඒක කතා කළා. එතෙන්දී ඒගොල්ලෝගේ පැත්තෙන් කියුනේ මේ මම මාධ්‍ය සංවිධාන අපේ මාධ්‍ය සංවිධානයුත් ඒක අහලා බැලුවා. දැන් අර ඔය කීප දෙනෙක් තුන් දෙනෙක් කොහෙද අත්අඩංගුවට ගත්තයි කියන එකත් එක්ක ওই චෝදනාව ආවේ. මම ඒගොල්ලෝ සුද්ධ කරනවා නෙමෙයි. හැබැයි ඒක දැන් පැහැදිලිවම ඔප්පු වෙලා තියෙනවා මේ අර මහවිරු සමරුව පරණ වීඩියෝ සහ පරණ දර්ශන එක්ක මේ ඒවා තමයි ගෙනහර දක්වලා තියෙන්නේ කියලා. හැබැයි අර ඒකට තස්ත්‍ර විරෝධී පනත යටතේ අත්අඩංගුවට ගත්ත එක නම් මම අනුමත කරන්නේ නැහැ. මේ ඒක වැරදි. අලි ලංකාවට ඇවිල්ලා සුපුරුදු පරිදි මාධ්‍ය කටයුතු කරන්න ඔබේ අභිලාෂයක් තියෙනවද? ඇයි ඔබ එහෙම එන්නේ නැත්තේ ලංකාවට මාධ්‍ය විදිහට හැටියට වැඩ කරන්න තවදුරටත්? ඇත්තටම තාවෙනතුරු මේ දැන් මේ අපරාධකාරයෝ තාම එළියනේ නේද? මේ අපරාධකාරයන්ට ඕන ඔවුන්ට තියෙන චෝදනා අයින් කරගන්න නම් ඒ තියෙන බැරියර් එක අපි නේද? එහෙම වුණොත් එතකොට අපිට තාම ඔබ හිතනවද දැන් මේ අපරාධකාරයෝ නීතියට ගේන තුරු දැන් මේ අපිට නිදහසේ ඉන්න පුළුවන් ලංකාවට එනවා. ඇවිල්ලා මේ තාම පරිස්සමටනේ දැනටත් අපි ඉන්නේ නේද? එතකොට අපිට තාම පරිසරයක් හැදෙන්න නම් එහෙම ඇවිල්ලා වැඩ කරන්න මේ අපරාධකාරවන්ට දඬුවම් නියම වෙන්න එපා. ඒගොල්ලෝ අධිකරණයට ඉදිරිපත් වෙලා ඒගොල්ලන්ට මේ දඬුවම් පැමිණෙන්න එපා නේද? අඩු ගානේ එහෙම එකක් නැතුව මේ අපිට එයාගෙන් ගැලවි ඒ අපරාධකරුවෝ ඉන්න සමාජයක් තුල අපිට නිදහසේ ඉන්න පුළුවන්ද? ඉන්න බෑ. ඉතින් ඒ නිසා මම හිතන්නේ අපිට ඇවිල්ලා එහෙම ඉන්න පුළුවන් ඉන්න නිදහසේ වැඩ කරන්න පුළුවන්කමක් තියෙනවා කියලා. ඔව් හරි. වැඩ කරන්න ඕන නම් අපිට මේ රැකවල්ලු දාගෙන ඉන්නද? හොරෙන් දුවන්නද? මගේ විෂය ගත්තොත් මම මේ ඉන්වෙස්ටිගේටිව් මේ ෆීල්ඩ් එකේ 10 පළකට දුවන්න ඕන ජොබ් එකක් නේද? මේ අතනින් මෙතෙන්ට එහෙමනේ මගේ ජොබ් එක මං කළේ. ඉතින් ඒක කරන්නේ කොහොමද ඇවිල්ලා? ඔබේ පවුලේ කට්ටියට ඔබේ දරුවා බිරිඳ ඒගොල්ලන්ට කොහොමද මේ සිදුවීමේ බලපෑවේ? කොහොමද ඒගොල්ලන්ගේ ජීවිතවලට මේ සිද්ධිය බලපෑවේ? ඒක දරුණු සිද්ධියක්නේ. කොහොමද බලපෑවේ? ඒ කම්පැනි මොන වගේ එකක්ද? එතනත් කියන්න බෑ මොන තරම් මේ කුඩා දැරිය. එතකොට 7 ශ්‍රේණි ඉගෙන ගත්තේ ඇය එවකට. දැන් ඇය අවුරුදු මේ 27ක දැරියක්. නමුත් මේ බිරිඳ මේවා මේ සිද්ධිය විතරක් නෙමෙයි සිරිමල්. මම
ඇත්තටම ওই ආණ්ඩුවේ රජයේ පුවත්පතේ වැඩ කරත් මම වංචා දූෂණ හෙළිදරව් කරනකොට ඔය එක වතාවන් කිහිපයකම මං ඉන්න ගෙදරින් මට යන්න සිද්ධ වුණා. මේ කියන්නේ ওই Java ආරංකාරයන්ගේ දේවල් හෙළිදරව් කරාට පස්සේ රජයේ විතරක් නෙමෙයි. දැන් බලන්න පුජ්‍යලිකව මම වැඩ කර සිලිමින පුවත්පතේම දැන්වීම් පළ කළා මේ රැකියා වියුත්තිකයන් දඩමීමා කරගෙන කෝටි ගණන් හම්බ කරන මේ Java ආරම්භරෝණයේ මේ රැකියා ලබා දෙන බවට දැන්වීම් පළ කළා. මේවල් පොඩි රැකියාවලුත් නෙවෙයි. ඒගොල්ලෝ මනි ඕඩර්ස් ගෙන්න ගන්න. මේ ගුරුපත් ටීම්, බැංකු ලිපිකරු, ඒ වගේ සැලකිය යුතු ආකර්ෂණයක් තියෙන රස්සාවල් තියෙනවා කියලා දැන්වීම් පළ කළා. සමහර වෙලාවල් වලට පිටු භාගෙ දැන්නී. මේවා ඇතුලේ තියෙන තනි කර Java ආරම්භයේ කෝටි ගණන් මනි ඕඩර්ස් මුදල් වවුචර් ගෙන්නගෙන රැකියාවල් දෙනවා කියලා දසදහස් ගණන් තරුණියෝ රැකියා බලාපොරොත්තුවෙන් ඉන්න අය මේ කරන ඒ වගේ Java ආරම් හෙළිදරව් කරාම මට ඉන්න බැරි වුණා. ගෙදර මේ සිද්ධියට හුඟක් පෙර ඉතින් මේ හැම වෙලාවකම කරන්නේ දරුවයි බිරිඳවයි පුදලාගෙන කොහෙට හරි ගිහිල්ලා දවස් දෙකක් මේ ඉඳලා නැවත එනවා. ඉතින් ඒ අය එදා ඉඳලම ඒ බරපතල මානසිකත්වයට මුහුණ දුන්නා. ඉතින් මං හිතන්නේ සුළුපටු නෑ මේ මම එක මොහොතක මේ සිරිමල් මේ රෝහලේදී කිව්වා මේ බිරින්දෑවරු කවුරු හරි මාධ්‍ය කට්ටියගේ එන්න එපා මම බලන්න. ආවොතින් Tamanට මේ මාධ්‍යකරණයේ යෙදෙන්න දෙන එකක් නෑ. අර පොද්දලට වෙච්ච දේ මේ මාධ්‍යකරණයේ නෙමෙයි මේ විරෝධතාව වැඩවල පැත්ත පළාතක යන්න දෙන එකක් නෑ. අර පොද්දලට වෙච්ච දේ පේනවනේ මෙන්න මෙහි ගෙදෙට්ට වෙලා ඉන්නවා කියලා. ගෙවල් වලින් බලපෑමක් එයි. ඒ නිසා ওই බිරින්දෑවරු අරගොල්ලෝ මේගොල්ලෝ කැටුවා එන්න එපා. ඒ තරම්ම විනාශ කළානේ තිබුණේ. මේ බට ගහලා රෝහලේ ඉන්නකොට මේ කරපු අපරාධෙට කොණ්ඩ කපලා රැවුල් කපලා අතපය තඩි ගහලා මේ බැන්ඩේජ් වෙලාගෙන ඉන්නකොට මොන බිරින්දෑද තමන්ගේ ස්වාම පුරුෂයාට මේ ගෙදර කැම්බීම නැති වුණත් එළියට බහින්න දෙන්නේ නැහැ නේ තියාගන්නවනේ නේද යන්න එපා වට කියලා. ඉතින් මේ ඒ මානසික තත්ත්වය මේ දෙන්නටත් හොඳයි. අවසාන වශයෙන් ඔබට යමක් කියන්න තියෙනවා නම් දැන් කියන්න පුළුවන්. අවසාන වශයෙන් මේ සිරිමල්ට පෙන්වන්නම් මේ තමයි සිරිමල් දැන් මං ඉන්න මේ කකුල. මම කියන්නේ මේක මේ මට විතරක් වෙච්ච දෙයක් නෙවෙයි බොහෝ දෙනෙකුට වෙච්ච එකක්. එතකොට මේ අපරාධ කරන්න වැටමයි මේ මගේ ප්‍රශ්න විසඳ ගන්න ගිහිල්ලා නෙමෙයිනේ මම මේ සදාතනිකවම මේම අර්ධ ආබාධිතෙක් කරලා තියෙන්නේ. දැන් මට මේ රටේ අධික සීතල එක්ක මේ ලෝහමය පතුරුත් එක්ක මං ජීවත් වෙන්නේ. මං ඒවා විග්‍රහ කරන්න කැමති නෑ ඇත්තටම සිරිමල්. මේක කරපු අපරාධකාරයාට එළියේ ඉන්න දෙන්න. මම මෙහෙම කොට උඩ තියලා තව කොට වලින් ගහලා කකුල් කඩන්න මොකද්ද අපේ අතේ තිබුණේ? මෙන්න මේක විතරයි. මේ පෑන විතරයි නේ සිරිමල්. මේකට දඬුවම මේකද? මේකෙන් මොනවා හරි සටහන් කරන අපි මේකත් එක්කනේ. ඔයා මම අපි හැමෝම මේකෙන් සටහන් කරේ. ඒකට උත්තරේ මේකද? ඉතින් මේ උත්තරේ දීපු යවුන් අදට අවුරුදු 14ක් තිස්සේ නිදහසේ ඉන්නවා. දැන් බලන්න CID එකේ රත්යාදු වෙන්න මම පැය ගණන් ගිහලා වාඩි වෙලා ඉන්නේ මේ මගේ වැටමයි මේ ප්‍රශ්න විසඳ ගන්න ගිහලාද මේ ඔය රටේ මෙන්න මේව විසඳ මෙන්න මේ කෝටි ගණන් වල මේ වැට්බදු පංචාවල් මේ ආදායම් බදු ගෙවල නැති මේ බලන්න මේවා ලිව්වටද මේවද මේ මට මේවා වෙන්න 96ට කෝටි 1300ක බදු පොල්ල මේවා මගේ ගෙදර සේප්පුවේ ප්‍රශ්නද ගිය වසරේ කෝටි 1400ක් බදු ගෙවලා නැහැ. මේ අවුරුදු 20කට කලින් සිරිමල්. දැන් අද ගිය අවුරුද්දේ මාස 3ක මේ අවුරුදු 3ක බදු වංචාව කෝටි 98000. මෙතන කීයද? මෙතන 1400ක්. අවුරුදු 20කදී හරි මෙතන 1400ක් අවුරුද්දකට ඉස්සෙල්ලා අවුරුදු 20කට ඉස්සෙල්ලා. එයින් අවුරුදු 20කට පස්සේ මේ 1400 කීයද? කෝටි 98,000යි. කෝටි 1400 කෝටි 98,000ක් වෙලා. මේ හොරකම් වංචා වලට ගෙවුණු දශක දෙකකදී බින්දු වැඩිවීම ඇරෙන්න සිරිමල් මොකද්ද වෙලා තියෙන්නේ ඔය රටේ? මේක එදා කියද්දී අපේ කකුල් කඩන්න නැතුව මේකට පිළියම් යෙදුවනම් අද ඔය ආර්ථික විකසනය ඇති වෙනවද ඔය රටට? පොඩි ආර්ථික කම්පනයක් දරන්න බැරි රටක්. හැබැයි හේතුව මෙන්න එදා මෙච්චරයි. 1400යි. අද 98,000යි. දැන් කෝටි 1,20,000ක් විතර තියෙනවා. එතකොට මේ බින්දු මේ රටක් ගෙනියන්න පුළුවන් සිරිමල් මේ
අඩුම ගානේ මේ බදු නැතුව මම ආයතන 3ක් එක්ක පොර කෑවා මේ සිරිමල්. දේශීය ආදායම් බදු එක, රේගුව සහ සුරා බදු එක. මේ තුනේ සල්ලි ටිකෙන්නේ සිරිමල් අඩියක් හරි ඔය රට ඉස්සරහට යන්න ඕන. ඉස්කෝල ළමයින්ට උගන්වන්න ගුරුවරු ටික පාරවල් වල මේ සෞඛ්‍ය බෙහෙත් ටික තුණ්ඩුව වෙනුවට ඉස්පිරිතාලේ රෝහලෙන් ඉස්පිරිතාලේ ඖෂධේ මේ හලෙන් ඖෂධ ටික දෙන විදියක් නැහැ නේද? තුණ්ඩුවක් දෙන්න. එතකොට ඒකට නේද මේ සාමාන්‍ය මිනිස්සු පාන් රාත්තලටත් බදු. උදේ පාන් රාත්තලක් ගන්න හැම මිනිහම අදටත් රුපියල් 20ක් විතර සිරිමල් බදු ගෙවනවා. අර shopping bag එකේ දාන යන ඒක නිෂ්පාදන වියදම නෙමෙයි ආණ්ඩුවට ගෙවන තිරුගු පිටි බද්ද. ඒ මිනිහා රුපියල් 20ක් 25ක් උදේට පාන් රාත්තලට බදු ගෙවන්නේ ඔය රටේ. අන්න ඒ බදු වලට මොකද වෙන්නේ? ඒව හොරා කනවා. මහා පරිමාණ සමාගම් බදු ගෙවන්නේ නැහැ රටට. ඒක කිව්වහම ඒක හඬගාලා කිව්වහම උන් දෙන උත්තරේ පාලකයෝ මේක නම් මොකද්ද කොහොමද ඔය රට යන්නේ ඉස්සරහට අඩියක්වත් නැමේ සිරිමල් මට ඔබත් එක්ක දවස් දෙකක් කතා කරන්න පුළුවන් මේ ලෝඩ් ගණන් තියෙනවා සිරිමල් මේ මම ඔයාලට කියන්න ගන්න මේ ලෝඩ් ගණන් තියෙනවා සිරිමල් මේ වංචා දූෂණ ලියපු ලෝඩ් ගණන් මේ එකක්වත් මේ මගේ වැටමයි මේව නෙවෙයි රේගුව දවසකට කෝටි කීයක් රටට අහිමි කරනවද ඒ සල්ලි නැතුව රට යන්නේ කොහොමද ඉස්සරහට අපි ඉලක්කයක් ඇතුව මාධ්‍යකරණයේ නිරත වුණේ අපි ඔහේ ලැබෙන ඉදිනදා පෞරුති කැලලක් මොකක් හරි සිද්ධියක් ඌටු ගාලා නිකන් හිටියේ නෑ මම අල්ලස් කොමිසමේ පැමිණිලි 14ක් දාලා තියෙනවා සිරිමල් මේ ලියපුවට ඇක්ෂන් ගත්තේ නැතුනහම මම ඒක කරේ ඇයි මට තිබුණානේ මේ ලියුමල් ලියලා මේ ටික ලියලා දාලා පැත්තකට වෙන්න මගේ ඩියුටි ඉවරයි නේ කියලා හැබැයි ඒක ලියලා අපි බලන් හිටියා මෙහෙමට ඇක්ෂන් ගනී කියලා ආණ්ඩුව එහෙම නොවුනහම එතනින් එහාට ගියා අල්ලස් කොමිසමට ගියා වංචා විමර්ශනයට ගියා. එතකොට අපි එහෙම කළේ ওই රට දාලා ඉන්නවත් මේ ඔය රට ගැන හැංගීමක් නැතුව ඔක ගොඩ ගන්න නේද අදත් කරන්නේ ඒක මෙහෙ ඉඳගෙන. මේ කරන්නේත් මෙහෙමයි. මේ මොහොතේ කරන්නේත් ඕක. හොඳයි බොහොම ස්තුතියි පොද්දල ජයන්ත මහතා අපේ මේ සාකච්ඡාවට සහභාගී වීම ගැන. මම හිතනවා මේ සාකච්ඡාව බලන රජයේ ආණ්ඩුවේ ඉහළ කට්ටිය දැන්වත් අපට සාධාරණයක් ඉෂ්ට කරන්නට සෑදී පෙරී සිටී කියලා අපි හිතනවා. මේක ජාත්‍යන්තරවත් මේ වීඩියෝ යනවා ජාත්‍යන්තර සංවිධාන හෝ ආණ්ඩුව හෝ ඔබට සාධාරණයක් පරක් වෙලා හෝ ඉෂ්ට කරගෙන අපි බලාපොරොත්තු වෙනවා. ස්තුතියි.